මගේ බෝසතාණන් වහන්සේගේ පවක් බලවත් වුණා චුත වෙනකොට. ගිහිල්ලා ඉපදුනා සෙබඩියකගේ කුසේ. මේ ලෝකෙට බිහි වුණා ස්වර්ණ වර්ණ බිජුවක්, බිත්තරයක්, රත්තරන් පාට. බිජු රැක්කා. මේ ලෝකෙට ඉපදුනා ස්වර්ණ වර්ණ මොනර පැටියෙක්, රත්තරන් පාට. ඉඩෝරයක් ආවා, වතුර නෑ. ඉඩෝරයක් ආව මේ මොනර පැටිය තමන්ගේ රෑනත් එක්ක දුර පළාතකට යනවා ජලය හොයාගෙන. ජලය හොයාගෙන දුර පළාතකට ගිහිල්ලා එක්තරා ජලාශයකින් ජලය පානය කරනවා. ජලය පානය කරනකොට තමන්ගේම රූපේ අර දිය කාචෙන් දකිනවා. තමන්ගේ රූපේ තමන් දැක්කම තමන්ට වෙනසක් දැනුණා. වෙනස තමයි තමන්ගේ රෑනේ ඉන්න අනිත් මොනරුන්ට වඩා මම වෙනස්. මේ මොනරට තිබුණ විශේෂ හැකියාවන් දෙකක්. බෝසත් මොනරනේ. එකක් තමයි කතන හැකියාව තිබුණා, කතා කරන්න පුළුවන්. අනිත් කාරණේ තමයි ජාති ස්මරණ ඥානය තිබුණා, පෙර ආත්ම පේනවා. මේ මොනරට තමන්ගේම රූපේ තමන් දැක්කම බයක් ඇති වුණා. ජාති ස්මරණ ඥානයෙන් පේනවා තමන් පෙර ආත්මිකත් ස්වර්ණවර්ණ හංසයෙක් වෙලා ඉපදිලා හිටියා ස්වර්ණහංස ජාතකයේදී. ස්වර්ණහංස ජාතකයේදී තමන්ගේ මේ ශරීර වර්ණය තමන්ගේ ජීවිතයට අනතුරක්. ඒ නිසා මං මේ රෑනත් එක්ක ඉන්නේ නෑ. ස්වර්ණ වර්ණ මොනරා රෑනෙන් මිදිලා පිහාඹල පිහාඹල පිහාඹලා හිමාලය කන්ද මුදුනට ගිහිල්ලා ජීවත් වුණා හුදකලාව. මේ මොනර විශේෂ දෙයක් කළා. හැමදාම ඉර උදා වෙනකොට හිමාලය කන්ද මුදුනේ තියෙන ගහකට නැගලා ඒ ගහේ අත්තක වහලා පායන හිරු දිහා බලාගෙන ගාථාවක් කිව්වා. ඒ ගාථාව තමයි උදේතයන් චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පටවිප්පබාසෝ තන් තං නමස්සාමි හරිස්ස වන්නං පටවිප්පබාසං තයජ්ජ ගුත්තා විහරේමු දිවසං කිව්වා. නැවත ආහාර අරගෙන හවසටත් එනවා. හවසටත් අර ගහේ අර අත්තටම ගිහිල්ලා බහින ඉර දිහා බලාගෙන කියනවා අපේතයන් චක්ඛුමා. උදේ කිව්වේ මොකද්ද? උදේතයන් චක්ඛුමා. හවස කියන්නේ අපේතයන් චක්ඛුමා. මේ මොනර උදේටත් හැන්දෑවටත් මේ ගාථා දෙක කිව්වා අවුරුදු 700ක්. අවුරුදු 700ක් ජීවත් වුණා. ඒ කාලේ බරණැස හිටියේ බ්‍රහ්මදත්ත රජුරුවෝ. බ්‍රහ්මදත්ත රජතුමාගේ බිරිඳට රෑ හීනෙන් හීනයක් දැක්කා. හීනේ තමයි රත්තරන් පාට මොනරෙක් ඇවිල්ලා දේවියට බණ කිව්වා. උදේ පාන්දර රජතුමාට කියනවා රජතුමනි මට දොලක් ඉපදුනා. රත්තරන් පාට මොනරෙක්ගෙන් මං බණක් ඇහුවා. ඒක තමයි මගේ දොල. අනේ රජතුමනි මට ස්වර්ණ වර්ණ මොනරෙක්ගෙන් බණ අහන්න සලස්වන්නට කිව්වා. රජතුමත් පොඩි කතන්දරයක් අහලා තිබුණා. ඒ කාලේ මිථ්‍යා මතයක්. ඒ කාලේ මිනිසුන් අතර විශ්වාසයක් තිබුණා රත්තරන් පාට මොනරෙක් ඝාතනය කරලා උගේ මාංශය අනුභව කරොත් කවදාවත් මැරෙන්නේ නෑ කියලා. දැන් රජතුමා හිටියේ ඒ මතේ. රජතුමා දැන් මොකද්ද කරන්නේ? රජතුමා තමන්ගේ අමාත්‍ය මණ්ඩලය රැස් කළා. රැස් කරලා අමාත්‍ය මණ්ඩලයට කියනවා අමාත්‍යවරුනි මගේ දේවියට දොලක් හටගෙන. ඒ නිසා රත්තරන් පාට මොනරෙක් හොයන්න කිව්වා. එහෙම මොනරු මේ ලෝකේ නෑ රජතුමනි. අපි මේ රටේ ආදිවාසීන්ගෙන් අහලා බලමු. රජතුමා අඬ බෙර ගහලා මුළු රටේම ඉන්න වැද්දෝ ටික කැඳෙව්වා. ආදිවාසී. කැඳවලා අහනවා කවුරු හරි ස්වර්ණ වර්ණ මොනරෙක් දැකලා තියෙද කියලා. ආදිවාසී මිනිස්සු කියනවා රජතුමනි අපි දැකලා නෑ. ඒ වෙලාවෙ එතන හිටපු හැඩි දැඩි තරුණයෙක් කියනවා රජතුමනි මම දැකලා නෑ. හැබැයි මගේ මැරුණු මුත්තා මට කිව්වා එහෙම මොනරෙක් දැක්ක කියලා. රජතුමා කියනවා පුරුෂය ඔබ තමයි මේකට සුදුස්සා. ඔබ හිමාලයට යන්න. මේ තරුණ වැද්දා හිමාලය කන්ද තරණය කළා. උදේ ඉඳලා හැන්ද වෙනකම් බලන් හිටියේ එහෙම මොනරෙක්. ඇවිද ඇවිද කන්ද මුදුනේ සක්මන් කර කර හොයනවා දැන් මොනරා. එහෙම මොනරෙක් නෑ. හැන්දෑවේ උත්සාහය අතහැරලා එන්න පිටත් වුණා. එන්න පිටත් වෙනකොටම මොනරෙක් පියාඹගෙන එනවා රත්තරන් පාට. මොකටද එන්නේ? අපේතයන් චක්කුමා කියන්න බහින ඉර දිහා බලාගෙන. දැන් මේ තරුණ වැද්දා ගිහිල්ලා තියෙන්නේ දුනු ඊතලත් අරගෙන බලන් හිටියා. බලන් ඉන්නකොට මේ රත්තරන් පාට මොනරා බහින ඉර දිහා බලාගෙන ගාථාවක් කියනවා. මේ තරුණ වැද්දා බලාගෙන හිටියා. මොනර ඒක කිව්ව පියාඹලා ගියා. තරුණ වැද්දා රෑ පහන් කළා එතන. එළි වෙනකන් ඉඳලා උදෙත් බැලුවා. උදෙත් මෙන්න මොනර එනවා. මොකටද එන්නේ? උදේතයන් චක්කුමා කියන්නේ. උදේතයන් චක්කුමා කියන ගාථාව කියනකොටම තරුණ වැද්දා මන්ද ගැහුවා. මන්ද ගහන්නේ. පන පිටින් අල්ල ගන්නනේ. මන්ද ගැහුවා, මන්ද වැදුන්නේ නෑ. අත්තක වැදිලා විසි වුණා. තරුණ වැද්දා දක්ෂයා. මන්දට අහු වෙන්නේ නැත්තම් ඊතලෙන් හරි විදින්න ඕන කියලා ඊතලයක් අරගෙන වෙර දාලා විද්දා. මොනරගේ ළඟටම ගිහිල්ලා ඇඟේ ගෑවි නොගෑවි ගිහිල්ලා වෙන අතකට හැරුණා. ගිහිල්ලා ගහේ වැදුනා. දැන් වැද්දට පුදුමයි. මන්ද වැදුනෙත් නෑ, ඊතලේ වැදුනෙත් නෑ. මගේ ඉලක්කය කවදාවත් වැරදිලත් නෑ. ඇයි මේ මොනරට ඊතල වදින්නේ නැත්තේ? වැද්ද තීරණයක් ගත්තා. අනිවාර්යයෙන්ම මේ මොනර කියන ගාථාවේ බලයක් ඇති. ඒ නිසා මේ මොනරගේ දුර්වලතාවයක් හොයාගෙන ඒ දුර්වලතාවයෙන් අල්ල ගන්න ඕන කියලා හිතුවා. හිතලා තරුණ වැද්දා ගමට ආවා. ගමට ඇවිල්ලා ගමේ ඉන්න ලස්සන සෙබඩියක් හොයාගත්තා. සෙබඩිට පුහුණු කරා අසුරක් ගහනකොට ගී ගයන්න. අප්පොඩියක් ගහනකොට නටන්න පුරුදු කළා. පුරුදු කරලා දැන් සෙබඩිත් ඉනේ ගහගෙන කන්ද මුදුනට නැග්ගා. කන්ද මුදුනට නැගලා අර මොනර එනව නේද? උදේතයන් චක්කුමා කියන්නේ. ඒ මොනර වහන අත්තට ඉස්සරහ වත්තේ සෙබඩි තිව්වා. තියලා දැන් වැද්දා පල්ලෙහා බලාගෙන ඉන්නවා. මොනර ආවා. මොනර ඇවිල්ලා අර ගාථාව කිව්වොත් නේ බලයක් ගොඩ නැගෙන්නේ. ගාථාව කියන්න කලින් අසුරක් ගැහුවා. අසුර ගහපු ගමන් අර සෙබඩි ගයන්න ගත්තා. සෙබඩි ගයනකොට අවුරුදු 700ක් රැකගෙන හිටපු බඹසර කැඩුනා. අර සෙබඩිගේ ළඟට පියාඹලා ගියා. පියාඹගෙන යනකොටම අර වැද්දා අප්පොඩියක් ගැහුවා. දැන් සෙබඩි නටනවා. සෙබඩි නටනකොට මොනරට තවත් බඹසර කැඩුනා. බඹසර කැඩුණු මොනරට මන්ද ගැහුවා. ජීවග්‍රාහීව අල්ලගත්තා. අල්ලගෙන ස්වර්ණ වර්ණ මොනරා කිහිල්ලේ ගහගෙන බ්‍රහ්මදත්ත රජතුමාගේ ළඟට බොහොම උජාරුවට යනවා දැන් තරුණ වැද්දා. රජතුමාගේ ළඟට ගිහිල්ලා රජතුමා කියනවා දේවියගේ දොළ අමතකයි. දැන් රජතුමාට මතක සදාකාලිකව ජීවත් වෙන්න මේ මොනර මරලා මාංශය භුක්ති විඳින්න. රජතුමා කියනවා වහාම මේ අරක් කැමියට අණ කරනවා මේ මොනර මරලා මස් ටික හදන් එන්න කියලා. පින්වතුනි මොනරට කතන හැකියාව තියෙනවනේ. මොනර කියනවා රජතුමාට, රජතුමනි මගේ මාංශය භුක්ති විඳින ඔබ සදාකාලිකව ජීවත් වෙනව නම් ස්වර්ණ වර්ණව ඉපදුණු මම මරන්න කොහොමද? සදාකාලිකව ඉන්නව නම් ඉන්න ඕනේ ස්වර්ණ වර්ණව ඉපදුණු මමනේ. මේ ස්වර්ණ වර්ණ මොනරා රජතුමාටත් බිසවටත් බණ කිව්වා. ධර්මය කිව්වා. රජතුමා පැහැදිලා රජතුමා අර තරුණ වැද්දට දෙන්න ඕන සියලුම වරප්‍රසාද දුන්නා. දීලා නියෝග කළා මේ මොනරා නැවත අරගෙන ගිහිල්ලා හිටපු තැනටම මුදා හරින්න කියලා. ඒ නිසා අර ස්වර්ණ වර්ණ මොනරා නිරුපද්‍රිතව මුදා හැරියා..